කාබනික පොහොර නිෂ්පාදනයේදී යොදාගත හැකි ශාක කොටස් කැබලි කරගන්නට මේ යන්ත්‍රයට හැකි මෙම නව නිපැයුම හොඳ ජවයකින් වැඩ කළ හැකි යන්ත්‍රයක් මම මේ වගේ නිර්මාණයක් කරන්න මුලින්ම තීරණය කරේ අපේ ගමේ තියෙන මඤ්ඤක්කෝ ගාව ඉතින් මඤ්ඤක්කෝ ගාවේ ලීවල්ට ලොකු කරදරයක් කරනවා වැහි කාලට මුකුත් කරන්න බෑ ඉතින් ඒ නිසා ඒකට විසඳුමක් විදිහට තමයි මම මේ මැෂින් එක නිර්මාණය කරේ මැෂින් එක ඉතින් ගොඩක් දුරට සාර්ථකයි ගොඩක් කට්ටියට මම මැෂින් එක දුන්නා අන්තිමට ඊට පස්සේ කොම්පෝස් ව්‍යාපෘති සඳහා තමයි ගොඩක් මැෂින් ගියේ ලංකාවේ ගොඩක් තැන් වලට මම මැෂින් එක හදලා දීලා තියෙනවා මැෂින් 150 200ක් වගේ දැනට දීලා තියෙනවා මේ මෑතක ත්‍රිකුණාමලයේ කච්චේරියට මැෂින් 18ක් දුන්නා මැෂින් එකේ කැපැසිටි කියනවා නම් පැයකට ටොන් එකක් වගේ කපන්න පුළුවන් සාමාන්‍ය විශ්කම්බයේ අඟල් 3කට වගේ විතර වෙන ලී දාන්න පුළුවන් පොල් අතු පොල් එලි කෙසෙල් ගස් පිදුරු මාණන් වගේ ඕන දෙයක් දාන්න පුළුවන් මැෂින් එකට ගොඩාක් කුඩා කැලි වලට තමයි කැල්ල එළියට එන්නේ පැකට් ටොන් එකක් කියන සාමාන්‍යයෙන් දවසක් කෙනෙක් කරගොත් ටොන් 8ක් විතර කැපැසිටි එකක් ගන්න පුළුවන් මැෂින් එකේ අවුට්පුට් එක පේටන් බලපත්‍රයට මම ඇප්ලයි කරලා තියෙන්නේ මහලුප්පල්ලම අනුරාධපුර මහලුප්පල්ලම FMRC එකටත් මැෂින් එකක් බාර දීලා තියෙන්නේ ඒක සර්ටිෆිකේට් එකක් ගන්න යන්ත්‍රයේ කාර්යක්ෂමතාවය ඉහළ තැනක තිබෙන බව අපට තේරුම් ගත හැකියි සාර්ථක නිර්මාණයක්